Hello guys, welcome back to my channel. අද අපි ඉන්නේ Kyoto වල. අදත් අපි හරිම ලස්සන ටෙම්පල් එකක් බලන්න යන්න හදන්නේ. මේ ටෙම්පල් එකේ නම තමයි Kiyomizudera. ඒක ඉංග්‍රීසි වලින් කියනවා pure water temple. මේ ටෙම්පල් එක most celebrated temple එකක් තමයි ජපාන් වල. මේක හම්බ වෙලා තියන්නේ 780 ගැන හෙන පරණයි ඔටෝවා වොටෆෝල් එකගේ තමයි මේක මුලින්ම හදලා තියෙන්නේ මේ කැලේ අස්සේ වුඩන් හිල්ස් වල කියෝටෝ වල ඊට පස්සේ තමයි මේ ටෙම්පල් එක මේ හසෝ කියන මේගොල්ලන්ගේ මේකේ හසෝස් එකේ මේකේ ස්කූල් එකක් විදිහට තිබිලා තියෙන. ඒ කියන්නේ ජපනීස් බුද්දිසම් ස්කූල් එකක් විදිහට මේක තිබිලා තියෙනවා. ඊට පස්සේ තමයි මේක මේ ටෙම්පල් එක මෙහෙම ඇවිල්ලා ඊට පස්සේ World Heritage Site එකක් විදිහට දැන් ඇඩ් කරලා තියෙනවා. මෙතන මාරම historical value එකක් තියෙනවා මේ ටෙම්පල් එකේ. じゃあちょっと白ご飯できるんで。おお。どんなお味かなって。Weil das erste Mal so richtig, ne? Ja, passt ja. War halt das erste Mal, dass es so völlig geswinkelt ist, ne? Einmal so eine Gestalt Once we get here, it's nice and it's not that without it. もし経験されるんやったら。小孩子的。我已经上来了呀。ජපන් ටෙම්පල්ස් ඇතුළට යද්දි guys මේ විදිහට අත හොදලා හරිනම් මේ ගේට් එක මේ මෙතන මේ ඉස්සරහ තියෙන ගේට් එකෙන් මේ ඔළුව පාත් කරලා තමයි හරිනම් යන්න ඕනි. මේ ටෙම්පල් එක මාරම ලොකුයි guys. මේ ඒ වගේම මාරම ලස්සනයි.
ගයිස් මේගොල්ලෝ මේක ඉස්සෙල්ලාම try එකක් දෙනවා මේක මාරම බඩයි මේ That's great. Oh, these are shoes. Shoes? ගයිස් මේ වටේටම තියෙන්නේ චෙරි ට්‍රීසුයි මේපල් ට්‍රීසුයි ඉන්න මාරම ලස්සනයි මේ view එක. ගයිස් අපි මේ හෝල් එකේ මෙතන බුදුහාමුදුරුවන්ගේ කියන්නේ ශාක බුද්ධ කියලා බුදුහාමුදුරුවන්ගේ අමිතා බුද්ධ කියලා තව කෙනෙක්ගේ මේ ස්ටැචුස් ගොඩාක් තියෙනවා. තව මෙතන තියෙනවලු 200 stones statues of Jesus කියලා protectors of children and travelers කියලා තව මේ කියන්නේ God කෙනෙක්ගේ statues තමයි. The owners are not wondering whether he's going to end up with මේ ඉස්සරහා තියෙන පගෝඩා එකත් ගයිස් හරිම පොපියුලර්. ඒකත් හරි හිස්ටොරික් වැලියු එකක් තියෙනවා. ඒකට කියන්නේ the three storied Kiyomizu pagoda කියලා. ඒකේ meaning එක තමයි said to bring about easy and safe childbirth එකක් මේකෙන් ඒගොල්ලන්ට ඒ කියන්නේ achieve කරගන්න පුළුවන් කියලා තමයි කියන්නේ මේක. දැන් guys අපි එක පැත්තකින් කන්ද උඩට නැගලා දැන් අනිත් පැත්තෙන් බැහැගෙන යන ගමන් තමයි මේ ඉන්නේ. මේකත් guys හරිම historic value එකක් තියෙන තැනක් තමයි. මේක මේ ඔටෝවා waterfall එකකින් එන වතුර උල්පත් එකක් තමයි මේ මෙතන වැටෙන්නේ. මේකේ හැම උල්පතකටම ඒ කියන්නේ හම්බෙන ඒ කියන්නේ ඒකෙන් වතුර බිව්වොත් හම්බ වෙන benefits තියෙනවා. කියන්නේ longevity එක කියන්නේ සෞභාග්‍ය එහෙම fortune කියන්නේ love life එකේ මේ කියන්නේ හොඳ married life එකක් ඒ වගේ ඒවා එහෙම මේකේ meanings තුනක් තියෙනවා මේකෙන් කියන්නේ වතුර බිව්වොත් හම්බ වෙන. හැබැයි මේකෙන් බොන කට්ටිය ඒ කියන්නේ තණ්හාවයි කියලා මේගොල්ලෝ විශ්වාස කරනවා. guys video එක බලුවාට අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා.